කොටසේ වැසි තත්ත්වයේ ඉදිරි දින කීපය තුළ වැඩිවීමක් අපි අපේක්ෂා කරනවා. විශේෂයෙන්ම බස්නාහිර, සබරගමු, දකුණු, මධ්‍යම සහ වයඹ වගේ පළාත්වල කඩින්කඩ වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. හැබැයි මේ තත්ත්වයේ ප්‍රමාණාත්මක වැඩිවීමක් අපි අපේක්ෂා කරනවා පළවෙනිදා, දෙවෙනිදා, තුන්වෙනිදා කියන දිනයන්වල. කෙසේ නමුත් අපි දකුණේ ගොවි මහතුන්ට මතක් කරන මේ වෙලාවේදී මෙම දින කීපය අතෑරලා තමන්ගේ අස්වනු නෙලන්න පුළුවන් කියන එක. මොකද හේතුව මේ අවස්ථාවේදී අස්වනු නෙලීමේ තුළ නැවත වරක් වගාවට හානියක් සිද්ධ වෙන්න පුළුවන්. අස්වනු නෙලීමෙන් වළකින්න කියන ඉල්ලීම අපි කාරුණික ඉල්ලා සිටිනවා අපේ ගොවි මහතුරුන්ගෙන්. නිතිදි කොටසේ අධික උණුසුම් කාලගුණික තත්ත්වයක් තිබ්බා. ඒ කියන්නේ මිනිස් සිරුරට දැනෙන උෂ්ණත්වය දැන් වර්ෂාව ලැබෙන හින්දා වායුගෝලයේ තියෙන ජලවාෂ්පෝලින් වර්ෂාව ලැබීම හේතු කොටගෙන වායුගෝලයේ තියෙන ජලවාෂ්ප ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් ඒක නිසා මිනිස් ඇඟට දැනෙන උෂ්ණත්වයේ ක්‍රමයෙන් අඩු වෙන ලක්ෂණ තමයි තියෙන්නේ. හැබැයි මේ තත්ත්වයේ තියෙන්නේ ප්‍රධාන වශයෙන් නිතිදිග කොටසට පමණයි. හැබැයි අනෙකුත් පළාත් උතුරු මැද නැගෙනහිර වගේ පළාත්වල සිරුරට දැනෙන උෂ්ණත්වය තවදුරටත් එලෙසම පවතින ලක්ෂණ තමයි අපට පැහැදිලිව කියන්න තියෙන්නේ. පවතින අයහපත් කාලගුණ තත්වයන් නිසා හලාවත ඉරණවිල මුහුදු තීරේ ගල්වැටි ස්ථාන කිහිපයකින්ම කැඩී ගොස් තිබුණා. එම වෙරළ තීරේ මුහුදු ඛාදනය වැඩි වී ඇති බවයි වාර්තා වුණේ. පසුගිය වරකන් කාලයේ පැවති රළු භාවය නිසා මීට මාස කිහිපයකට පමණ පෙර වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව මෙම වෙරළ තීරයේ ගල්වැටි ඇතිරීම සිදු කර තිබුණා. එම ගල්වැටි වලටයි මෙලෙස හානි සිදු වී තිබුණේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.